සුබ දවසක්. ෆුට්ප්‍රින්ට්ස් ඔෆ් චමී එක්ක අද අපි යන්නේ පොළොන්නරුවේ පිහිටි ඉතා විශේෂිත වූ බොහෝ දෙනා නොදන්න ලංකාවේ පැරණි ලෙන් චිත්‍ර ටිකක් බලන්න. ඒ තමයි පුල්ලිගොඩ පුරාවිද්‍යා ස්ථානයේ පිහිටි පුල්ලිගොඩ ලෙන් සිතුවම් බලන්න. ඉතින් ඔයාලට මේ මැප් එකෙන් පෙන්නන්නේ ඒ පුල්ලිගොඩ ලෙන් සිතුවම් සහිත පුරාවිද්‍යා ස්ථානයේ පිහිටි තැන. ඒක පිහිටලා තියෙන දිඹුලාගල කඳු පන්තිය ආසන්නයේ. දිඹුලාගල පන්සලේ ඉඳලා කිලෝමීටර් 3ක් පමණ දුරිනුත් ඕගලන්ට මේ මැප් එකේ පෙන්නන ඉද්දපිච්ච වැවේ ඉඳලා කිලෝමීටර් 1මාරක පමණ දුරිනුත් තමයි මේ පුරාවිද්‍යා ස්ථානයේ පිහිටලා තියෙන්නේ. ඉතින් අපි උදින්ම සෝමාවතී පුදබිමට ගිහින් මේ ඓතිහාසික සෝමාවතී පුදබිම වන්දනාමාන කරලා මනම්පිටිය හන්දියට එද්දී සෑහෙන හවස් වුණා. හවස 5 පමණ වුණා. මනම්පිටිය හන්දියෙන් හැරිලා දිගටම එද්දී හම්බ වෙන මේ රූස්ස ගස් වලින් වටවන ලස්සන පාර දිගේ එහි සැරි නරඹමින් ගිය අපිට හැරෙන තිබ දලුකන හන්දියත් මග ඇරිලා කෙලින්ම ගිහිල්ලා නතර වුණේ ZD ඇලලඟ. මාදුරුවේ ජලාශයෙන් පටන් අරගෙන වැලි කන්ද අසීලපුර දක්වා මහවැලි බී කලාපයේ පෝෂණය කරමින් කිලෝමීටර් 52ක් දුර වාරි කර්මාන්තයේ සඳහා අවශ්‍ය ජලය රැගෙන යන ඇල තමයි මේ තියෙන්නේ. ඉසෙද්දී ඇල. එතනදී අපි ලස්සන දසුනකුත් දැක්කා. වෙලාව හවස 5:26 නිසා දිඹුලාගල කන්දට ඉර හැංගෙන ගමු. මේ තියෙන දලුකන හන්දියෙන් හැරුණට පස්සේ අපිට පේන සුන්දර දලුකන වැව. බලන්න ලස්සන දර්ශනය. ගොඩක් හවස් වෙලා තිබ්බ නිසාත් පුල්ලිගොඩ ලෙන් චිත්‍ර බලන්න කරුවල වැටෙන්න කලින් යන්න ඕන නිසාත් නැවත දවසක නිදහසේ කාලය ගත කරන්න මේ ප්‍රදේශයට එනවා යයි සිතමින් අපි මෙතන නවතින්නේ නැතුව අපේ ගමන ඉදිරියටම ගියා. අර මම කලින් කියපු ඉසෙද්දී ඇල එතනනුත් Google Map එකේ පාර පුල්ලිගොඩ විහාරයට පෙන්නනවා. නමුත් ගම්වාසීගෙන් විමසුවාම කිව්වේ දැනටමත් ඒ ඉසෙද්දී ඇල ළඟින් වැටලා තියෙන පාරේ පාරට අලි ඇවිල්ලා ඉන්න නිසා ප්‍රධාන පාරක් වෙන දලුකන හන්දියෙන් හැරිලාම පුල්ලිගොඩ විහාරයට යන්න කියලා. මේ පේන්නේ සුප්‍රසිද්ධ දිඹුලාගල විහාරයට ඇතුළු වීම දොරටුව. බලන්න ආකාශ චෛත්‍යයේ ලස්සන ඉත්පිච්ච වැව. මෙතන තියෙන සුන්දරත්වය නම් කියලා නිම කරන්න බෑ. පොඩි කාලේ දිඹුලාගල පන්සල බලන්න ආපු වෙලාවක මේ ඉද්දපිච්ච වැව බලන්න ආව මතකයි. ඒ කාලේ හිතේ ඇඳිච්ච සුන්දර මතකයක් සිහිපත් කරමින්ම මෙතන ඉඳලා කිලෝමීටර් 1මාරක් පමණ දුරින් මිල්ලෑව ගමේ පිහිටි පුල්ලිගොඩ විහාරය හොයාගෙන අපි ගියා. ඒ යන අතරමඟ හම්බ වුණ ප්‍රදේශවාසීන්ගෙනුත් අපි ඇහැව්වා ලියනවද කියලා. ඔවුන්ගෙන් උපදෙස් ලැබුණේ නම් ලෙන් සිතුවම් බලන්න යන්න කලින් පන්සලේ හාමුදුරුවන්ගෙන් විමසලා යන්න කියලා. අර පාර මේක වෙන්නේ. මේ පැත්තෙන් අපි එන්න දකුණු අත පැත්තෙන් තියෙන නවමිල්ලෑව ප්‍රාථමික පාසලත් වම් අත පැත්තෙන් තියෙන ක්‍රීඩා පිටියත් මැදින් වැටිලා තියෙන පාරේ මීටර් 500ක් පමණ යද්දී අපිට පුල්ලිගොඩ රජමහා විහාරයට ළඟා වෙන්න පුළුවන් වුණා. ප්‍රදේශවාසීන්ගේ උපදෙස් පරිදි අපි මුලින්ම පන්සලේ ස්වාමින් වහන්සේ බැහැ දැකලා උන්වහන්සේගෙන් විමසලා මේ වටිනා ලෙන් සිතුවම් බලන්න යන්න පිටත් වුණා.
පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් සවි කරලා තියෙන ඌරු පහු කරාට පස්සේ ප්‍රවේශ මාර්ගයේ හරහා අලිවට ඇදලා තියෙනවා දක්නට ලැබුණා. ස්වාමීන් වහන්සේගෙන් විමසූ අවස්ථාවේ ඒ ප්‍රවේශයේ හරහා ඇඳි කොටසේ විදුලිය ඒ අවස්ථාවේ නැති බව දැනගත්තු නිසා අපි අපේ ගමන ඉදිරියටම ඇදුණා. හැබැයි ඉතින් හිතේ පොඩි චකිතයක් තිබ්බේ නැතුවම නෙවෙයි. පුරාවිද්‍යා ආරක්ෂිත ස්මාරකය. කොයි පැත්තෙන්ද ගහලා තියෙන්නේ? ඇදලානේ. මේ ඉදිරිපස්ස තියෙන පුවරුවෙහි සඳහන් වෙන්නේ පුල්ලිගොඩ පුරාවිද්‍යා ස්ථානය ගැන සාරාංශගත විස්තරය. එහි සඳහන් වන ආකාරයට මේ සිතුවම් අනුරාධපුර යුගයට අයත් මහා කලා චිත්‍ර සම්ප්‍රදාය නියෝජනය කරන අතර දේව රූප ලෙස විශ්වාස කළ හැකි රූප පහක් සුදු, කහ, රතු, දුඹුරු සහ සීමිත වර්ණයේ භාවිතා කර රේඛාවලට මුල් තැනක් දෙමින් ගල්ලෙනෙහි බිත්තිය මත සියුම් බදාම ස්තරයක් යොදාගෙන ඒ මත ඇඳ තියෙන බව සඳහන් වෙනවා. මං ඇහැව සර්පය ඉන්නවද කියලා නෑ කිව්වා. කඳුරයි. යම්කෝ බලන්න. හිටියද කවුරු හරි? ආර පේන්නේ. මං ඇහැව ආම්දුරන්නේ. වැඩි දුරක් නෑ කිව්වා. ඒ පුස්සලා එහෙනම් අපි යන්න. වෙන දවසක එමු. එන්න තමයි ප්‍රශ්නේ. එනකොට කරුවල වැටෙන්නේ. ඒ පොඩි හාමුදුරුවෝ කිව්වේ ටක් ගාලා ගිහිල්ලා එන්න කරුවල වැටෙන්න කලින්. මේ අස්සේ ගානේ. ටිකක් අපහසු වෙනුණත් වැඩි දුරක් නගින්නේ නැති නිසා විනාඩි 15කින් පමණ අපි මේ සිතුවම් සහිත ගල්ලෙනට ළඟා වුණා. මෙතන ඉනක ගන්න තමයි ඕ. දැන් හවස 6ට විතරත් ඇති. ගිහින් එදි කරුවලත් වෙයි. යන්දෝ නොයන්දෝ කියලා දෙගිඩියාවෙන් හිටපු අපි අවසානයේ ගිහින් ලෙන් සිතුවම් බලලා මෙම කොහොම හරි කියලා ගමන ගල්පඩි දිගේ ලෙන ළඟට යන්න තීරණය කරා. මේ වටිනා ලෙන් සිතුවම් රැකගන්න ඒ ලෙන වටා යකඩ ආවරණයක් ඉදි කරලා තියෙනවා දක්නට ලැබුණා. ඒ තුලින් අපහසුයෙන් නමුත් ග්‍රහණය කරගත්තු සිතුවම් වල පැහැදිලි රූප කීපයක් මේ වීඩියෝයේ ඉදිරි කොටස් වල ඇතුල් කරලා තියෙනවා. මේ තියෙන්නේ සිතුවම්. ගල්ලෙනෙහි බිත්ති මත සියුම් බදාම ස්තරයක් යොදලා ඒ සුමට කරලා ඒ මත චිත්‍ර ඇඳලා තියෙන බව පේනවා. මුළුලෙන පුරාම චිත්‍ර තිබිලා තියෙනවා. නමුත් දැනට ශේෂ වෙලා තියෙන්නේ මේ රූප පහේ සිතුවමත් එක්කම වම්පසින් තියෙන මේ සිතුවම් කොටස විතරයි. එම රූප අනුරාධපුර යුගයේ ක්‍රිස්තු පූර්ව පසුන සියවසේ ඇඳ සීගිරි චිත්‍රවලට පසුව නිර්මාණය කර තිබුණත් බැලූ බැල්මට සීගිරි චිත්‍රවලට බෙහෙවින් සමානයි. නමුත් සීගිරි චිත්‍රවල ඉන්නේ ලලනා රූප. ඒ වුණාට මේ චිත්‍රවල ඉන්නේ නම් දේවතා රූප. පුරාවිද්‍යාඥයන් විසින් මේ දේවතා රූප බව සඳහන් කර තිබුණත් විවිධ පිරිස් විවිධ මත දරනවා. දේවතා රූප හෝ කිසියම් වෙනත් පිරිසක් නිරූපණය කරන රූපයක් හෝ වේවා මගේ නම් අදහස වෙන්නේ පින් ඇති පිරිසක් මෙමගින් නිරූපණය කරන බව. මොකද හිස පිටුපස තියෙන ඡත්‍රය සහ මේ සියලුම රූප වැඩි හිඳින්නේ විකසිත නෙළුම් මල් මත. මේ තියෙන්නේ සමීප ඡායාරූපයක්.
මෙහි යොදා ඇති වර්ණ පැහැදිලිව දක්නට තියෙනවා. රත්තු, දුඹුරු, කහ වර්ණ රූප ඇඳීමට පාවිච්චි කරලා තියෙනවා වගේම සුදු වර්ණය පසුබිම් වර්ණයේ විදිහට පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මහනුවරයෝගේ චිත්‍ර සම්ප්‍රදායට ආభాෂයක් දෙමින් පසුබිමේ හිස්තැන් පිරවීම සඳහා නෙළුම් මල් පාවිච්චි කරලා තියෙනවා. දේවතා රූප වැඩ සිටින්නේ පිපුණු නෙළුම් මල් උඩ. ඒ වගේම ඒ රූපවල ඔවුන් පැළඳි ආභරණ පැහැදිලිව දක්නට ලැබෙනවා. මේ ලෙනෙහි මෑත කාලයේ බදාමෙන් නිම කරපු කටාරමක් තමයි දක්නට තියෙන්නේ. ඒ ලෙනෙහි ආරක්ෂාවට. නමුත් එහා පැත්තේ ස්වභාවිකව සෑදුණු කටාරමක් සහිත ලෙනකුත් දක්නට ලැබෙනවා. කොහොම වුණත් මේ දිඹුලාගල ආශ්‍රිත ප්‍රදේශය පුරාණයේ ආරාම ලෙන් සහිත සංඝයා වැඩ සිටි මහා පින්බිමක්. ඒ නිසා මේ ස්ථානයේද එවැනි කටයුතු වලට යොදාගත් තැනක් බව නොඅනුමානයි. ඈත අතීතයේ ලංකාවේ විසූ මුතුන් මිත්තන්ට තිබූ දක්ෂ කලා හැකියාවල් වලින් එකකට මනා සාක්ෂියක් වන මේ පුල්ලිගොඩ ලෙන් සිතුවම් නැරඹූ අපි කරුවලත් වැටීගෙන එන නිසා අපේ ගමන නිමා කරන්න සූදානම් වුණා. ෆෝටෝ දෙකක් ගෙනා කොහෙද වත්තන්නේ? ෆෝටෝ දෙකක් ගෙනා කොහෙද වත්තන්නේ? ආයේ සීරුවක් කරන් ඉන්නවා. පාදසලක්. මෙතනින් බහින්න බලාගෙන. ඉතින් එන්න දුන්නේ නැතර නේද? ඒක නික්ම නැග්ගනේ. අලිවෙඩි අපි අර පාරෙන් ආවනම් මේකට වැටෙනවා ඇත්තේ. අංකල් ගිහිල්ලා අදට ගමන නම් අපි නිමා කරා. ඔයාලත් Footprints of Chami subscribe කරලා අපේ ඊළඟ ගමනටත් අපිත් එක්ක එකතු වෙන්න.